ස්මාර්ට්ෆෝන් ලෝකේ බජට් මාරයා. මේ ගානට මීට වඩා හොඳ ෆෝන් එකක් තියෙනවා නම් කියන්න. ඔයා තාමත් පරණ ස්මාර්ට්ෆෝන් එකක්ද පාවිච්චි කරන්නේ? එහෙනම් මේක අනිවාර්යෙන්ම බලන්න. මේ තමයි මිඩ් රේන්ජ් මාකට් එකේ අලුත්ම පෙරළිය Redmi Note 15. සුපිරි පෙනුමයි අලුත්ම වැඩ ටිකයි එකට එකතු වුණාම කොහොමද? මුලින්ම බලන්න මේකේ ඩිසයින් එක. මාරම ප්‍රීමියම් නිමාවක් තියෙන්නේ. මේකේ තියෙන 120 Hz Super AMOLED display එක නිසා වීඩියෝ බලද්දි වගේම සෝෂල් මීඩියා ස්ක්‍රෝල් කරද්දිත් මාරම ස්මූත් අත්දැකීමක් ඔයාට ලැබෙනවා. ෆොටෝ ගහන්න කැමති අයට මේකේ තියෙන්නේ 108 megapixel AI camera system එකක්. රෑට ගත්තත් දවල්ට ගත්තත් මාරම පැහැදිලි. ඒ වගේම අලුත්ම Snapdragon processor එක නිසා ගේමිං වලට වුණත් මේක පට්ට. කිසිම ලැග් එකක් නැතුව වැඩ ටික කරගන්න පුළුවන්. දවසම පාවිච්චි කරන්න 5000 mAh බැටරියක් වගේම විනාඩි කිහිපයකින් ෆුල් චාර්ජ් කරන්න සුපිරි ෆාස්ට් චාර්ජිං පහසුකමත් මේකේ තියෙනවා. ඉතින් මේ මිලට මෙච්චර දේවල් දෙන Redmi Note 15 ගැන ඔයාලා මොකද හිතන්නේ? පල්ලෙහායින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝ බලන්න අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා. Tecnologia! Tecnologia! Tecnologia!